කොහෙද මේ යන්නේ? බාර් එකටද? ඔක්කොටම ඉස්සෙල්ලා මොනවා හරි බොන්න එපායි. වයස කීයද? 19යි මේ අවුරුද්ද. පොඩි නෑ, අපි ලොකුයි. දෙන්නටම 19ද? හොඳම යාළුවෝද? ඔව් ඔව්. ඉතින් ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් එහෙම ඉන්නවද? ආ ඔව් ඉන්නවා. ආ දෙන්නටම ඉන්නවද? ඇයි මස්සිනේ පෙම් කළේ අපි එක මලට? හරි හරි. මං ඕගොල්ලන්ගෙන් ප්‍රශ්න වගයක් අහනවා. ඔයගොල්ලෝ මට ආන්සර්ස් දෙන්න ඕනේ. ලෑස්තිද? මාව අතහැරලා අර එහා පැත්තේ ඉන්න ජුණ්ඩ වල්ල ගනින් මචං. ඌ මට වඩා හොඳයි. හරි. හරි. මං ඕගොල්ලන්ගෙන් අහන ෆස්ට් ක්වෙස්චන් එක තමා ඇයි අපි ෆෝන් එකක් යූස් කරන්නේ? අප්පා ප්‍රශ්න අමාරුයිනේ. නියම උත්තරේ. තමුසේ වගේ අය තමයි අපේ කම්පැනිට ඕන. මේකට උත්තර දෙන්න බැරිද? ගොඩක් ඒවාට පාවිච්චි කරනවානේ. මොනාටද යූස් කරන්නේ ගොඩක්ම? ඒවා ඒවා ඒ එයා එයා මම කියන්නේ අනේ මාව නම් ඔර ගාව ගන්න එපා. මොකද පව්. මොකද අපි එහෙම මිනිස්සු නෙවෙයි. මේ මං නම් පාවිච්චි කරන්නේ කෝල් ගන්න. ඔය ඉගෙන ගන්න එහෙම ගොඩක් අන්න අං ඉගෙන ගන්න දන්නවනේ. සිරිමත් මගේ සඛි යහපත් ළමයෙකි. ඉගෙන ගන්න වැඩ විතරද? නෑ ඉතින් නෑ. වෙන ඒවත් කරනවානේ. ඉතින් සෝෂල් මීඩියා යූස් කරන්නේ නැද්ද? ඕන තෙත පසක පණුවෙක් ඉන්නවා පුතා. මට ඔයගොල්ලෝ කියන්න Android phone brands වර්ග පහක්. Samsung, Redmi, Vivo, OnePlus, Pixel, Huawei OnePlus. ඕක ඇරලා ඉවර කරපන් යකෝ. ගොඩක් ඒවා දන්නවා නේ. ෆෝන් වලින්ම ඉගෙන ගත්තේ. මේ මගේ යකා උස්සන්න නැතුව පලයන් ගෑණියේ යන්න. හරි මට දැන් කියන්න මේ ෆෝන් එක මොකද්ද? Honor X9d 5G එක. Yeah boy. දැකලා තියෙනවද කලින්? ඔව් ඔය බෝඩ් වලින් දැකලා යූස් කරලා තියෙනවද? නෑ. ඉතින් මට කියන්න මේකේ RAM එක කීයක් කියලා ඔයා හිතනවද? ඇත්ත වශයෙන්ම මං කියන්නේ මම දන්නේ නෑ. මූ කියන එක 12 වගේ. හරි ඒක හරියටම කිව්වා. Wow, nice. අන්තිම ප්‍රශ්නේ තමයි ඕගොල්ලෝ අපේ කුළුණු.com page එක follow කරලා තියෙන්නේ. කුළුණු එක නම් ෆලෝ කරලා තමයි තියෙන්නේ. ෂුවර්ද? Sure sure. නේ දෙයියනේ. ආදරේ මගේ රත්තරන් මල්ලියේ. ආ ඒක අපි ෆලෝ කරලා තියෙන්නේ. ඉතින් ප්‍රශ්න ඔක්කොටම ආන්සර්ස් දුන්න නිසා මම ගිෆ්ට් එක වින් කරනවා. මෙන්න ගිෆ්ට් එක. Thank you. ඔයාලට මොකද හිතෙන්නේ? සතුටුයි ඉතින් ඒ පිච්චියක් නැතුව ඉන්න වෙලේ ඒ වගේ එකක් පාරේ යද්දි හම්බුණාම ආතල්ලේ. ඒ වගේ එකක් පාරේ යද්දි හම්බුණාම ආතල්ලේ. ගොඩක් සතුටුද? ඔව් ගොඩක් සතුටුයි. ඉතින් අද ගිහිල්ලා මොකද කරන්නේ ඕකෙන්? එහෙනම් ඔයාලටත් පුළුවන් මේ වගේ ෆ්‍රී ගිෆ්ට්ස් දිනා ගන්න කුළුණු.com page එක ෆලෝ කරලා තිබ්බොත්. බයි. බයි බයි බයි.